දැන් අර එනකොට අපි මේක ගන්න නෑනේ. හැබැයි ඔයාගේ ට්‍රැක් එක යටින් යන්න බෑ. ඔව්. අරකට. හරි. ඒක ඕකේ. ප්ලාස්ටික් පුඩු දෙක තුනක් ගේන්න බෑද? ගමු. රන්මලිට මොන වගේ ෆීල් එකක් ඇද්ද මේ වෙලාවේ? එයා අර සතුට කියන එක දැන් තියාගමු. එන්න එකනේ. දැන් මූඩ් එකේ ඉන්න එපා. අපි කෑල්ල දැන් පොසිටිව් කෑල්ලෙම එමු. හරි? රයිට් රෙඩි? අර අතන බිම තියෙන ඒවාද හෙප්පුවා නම් මම හරි නේද? ඔව්. දන්නවා. Right ready? Stand by. ගන්නද? ඔව්. කෝල් කරමු. මේක හයියෙන් කියමු බලමු. අය ලයින් එකක් පොඩ්ඩක් ගන්න පුළුවන්ද? හයියෙන් කියන්නේ. අයියෝ හයියෙන් කියන්නේ. අරන් බලමු ඒක. ආ රෙඩි? හරි ගමු. කියන්න අර එක. රෙකෝඩින්. මේ ටේක්ද? ටේක්. So කිය. බ්‍රහ්මේන්ද්‍ර මාදි මකිලං භුවනේසු භූතං මෝහන්ධකාර වජිතං භවභාරහරං ලෝකුත්තමං සරණතං යදි දේව දේවං ජිනේන්ද්‍ර සීහ පවරං. චු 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 චු. හරි රෙඩි ස්ටෑන්ඩ් බයි. හරි. දැන් හැමෝගෙම මූණේ පොඩි සිරියාව මඟුල් සිරියාවක් තියෙන්න ඕනේ. නිකන් ඉන්න බෑ. හරි. රෙඩි? අස්තේ වඩා හයියෙන් කියමු පොඩ්ඩක්. ඔය දෙන්නගේ රියැක්ෂන් අම්මයි මේ කවුද? PSC විතර කවුද සීඩී රන්මලි කවුද ඔබ? ආ අන්න යමුනයි. යනි මේක. හරි රෙඩි? රයිට් ගමු. රෙඩි සයිලන්ස්. මේ මැදින් ඔය දෙන්නගේ පොඩි මොනවා හරි කියන ඒවා. ඔයා කියන්න අම්මට. අර ඒ ඒ ඒ රයිට් ගමු රෙඩි? ගමු රෙඩි. රෙඩි. එතකොට එයා එතන මෙතනට එන ටයිම් එක ඔය දෙවෙනි කවිය එන්න එනකොට මෙතනට එන්න පුළුවන් නේද දුෂාන්? අර ඩයලොග් ටික ගිහිල්ලා ඔක්කොම. ඔය දැන් මේ ටයිම් එක කතා කරන්නේ. දැන් මේකේ මොකක්ද තත්ත්වය? කියන්නකෝ. ඉතින් මේක ප්ලේ කරන් බලන්න. සාර සාර ගුණ ධාර ධාර දිස වීර වීර සුවිසාරදං රූප රූප තල ආදි ආදි සප තේජ තේජ වර සෝභනං දේව දේව නර නාග නාග සුර කේලි කේලි මකූටාසනං ලෝක ලෝක ගරු රාජ රාජ සිරි පාද පාද පන මාමහං. හොඳයි, මීළඟට තිබෙන්නේ අප දැන්වත් කිරීමේ චාරිත්‍රය සිදු කරන්න. එතුමාට ආරාධනා කරනවා මේ චාරිත්‍රය හා මේ අවස්ථාවේ සම්බන්ධ වන හැටි. මේකයි පුළුවන්. භවතුත්ති භවන්තු තේ භවත්සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවත්සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. ජයෝ මුනින්දස්ස සුබෝධි මූලේ අහෝසි මාරස්ස පරෝජයෝ හි ගෝසොයන් දේව ගණාපසන්නා ඒතේන සජ්ජේන ජයස්සෝ මහ්‍යං මහා කාරුණිකෝ නාථෝ හිතාය සබ්බ පායිනං පූරෙත්වා පාරමී ඒවන්තු යං ජයෝ හෝතු ජයස්සු ජය මංගලං. පුතේ දැන් දරුවා ලොකුයි නේ. ඔව්. දැන් දෙකමාරක් වෙනවා. හරි දඟයා. මේ යම් මහත්තයා ගෙදර නෝනා යම් මේ දැන්. තවත් මම දෙන්න දෙපැත්තෙන්. අර අනිත් පැත්තෙන්. මම මෙහෙම අල්ලුවා. නෑ නෑ අර කමක් නෑ කමක් නෑ වයිඩ් එකේ යන කෑල්ල දාගමු. ඇල්ලුවට අපල්ල බෑ වගේ. දැන් මම ඒ යුනිෆෝම් එක අහු වුණා. ඒ ඇදලා ගන්නත් පහසු වෙයි. සයිලන්ට් කරගෙන. මෙන්න මෙන්න. හරි. ජනිදු. අර බැටරි එක.